සාමනීර හම්බෙන්න ගියාද ඈ අනේ කීපු පන්සලට ගිහිල්ලා බුදුන් වැඳලා ඉන්නේ දැන් මීයෝ කන්න බෑ දැන් බුදුන් වැඳලා ඉන්නේ දැන් මීයෝ කන්න බෑ අපෝ බඩු හඩු කෑමක් මොකද මේ කොල්ල හිර කරලා තියෙන්නේ ඈ මොකද මේ කොල්ල හිර කරලා තියෙන්නේ ජුපු කවුද කිව්වේ මේ නෑ එහෙම කරන්නේ පොඩ්ඩයි ගන්න වීඩියෝ එකක් ගන්න ඒ කප්පි කීපු මහත්තයා පන්සලට ගිහිල්ලා බුදුන් වැඳලානේ ආවිල්ලා තින්නේ ඒ නිසා මිනිහ ඕන්නේ ඈ දැන් බුදුන් වැඳලානේ ආවේ කවුද මේ මෙයා නිදාස් කරන්න ඈ මේ මී පැටියව නිදාස් කරන්න ගහන මොලේ මේ මී පැටියව නිදාස් කරන්න දැන් පන්සලට ගිහලා බුදුන් වැඳලානේ ආවේ ඒ කපි කරේට උඹට තමයි දින්න ගිලකට මම හොරේ අවුගේ සෙල්ලම වල නේද නෑ අපිට දැන් මල්ලි තමයි නියමට කරේ කොහොමද ඊට හොඳට ගෙන්ද ගිහිල්ලා මම අර අහන්නේ උනනවා බය වෙලා අද දුන්නේ කොට කරගන්නේ ඔව් අද සීපුගේ පුඩේ ඉතර වුණා ඕනේ අද බුදුන් වැඳලා අද ඉතර වුණා ඕනේ පන්සලේ ඉදාගේ සෙල්ලන්නේ වරගෙන වෙලා ටික හරි අයියෝ කී දෙනෙක්ද මීයාගේ heart attack හැදිලා ඉතින් නෑ එහෙම පයින් නෑ මොකද මේ අහිංසකේ හිර කරලා තියෙන්නේ ඈ නිදහස් කරන්න අල්ලු ගහන මං කලුවට හොඳ බුදුන් වැඳලානේ ආවේ මෙනේ දා මට ඔන්නේ පරිප්පු බතු ටිකක් බෙදන්න අද බුදුන් වැඳලානේ ආවේ අද ඔන්නේ පරිප්පු බතු ටිකක් බදින් මට බෙදලා දෙන්න මං යනවා ගෙදර මං යනවා ඇඳ ගෙට කද්ද මේ ඈ අද බත් වෙනකොට පිළිඹුත් දාන්න එපා මම බුදුන් වැඳලා ඇවිල්ලා ඉන්නේ හා කීපු මහත්තයා නෙමෙයි අපේ සෝරෝනේ සෝරෝ ඈ දැක්ක නේද හොඳ ළමයා මීයාව අතාරින්න කියලා තමයි කිව්වේ ඈ පේන්නේ නැද්ද මේ පවුනේ මේ අහිංසව කොල්ල හිර කරලා තියෙන්නේ මීයා මම්මී බුදුන් වැඳලා මට මීයෝ පෙන්නන්න අනේ මම මූණ හංග ගන්නවා ඈ මම මේ දෙඩ වෙලා ඉන්නවා ඈ මට උනේ කහට කෝප්පයක් වක් කරලා දෙන්න ආයි කීවද මස් මාළු ගන්න හැරුනේ හරිප්පුයි වතු හදන්න කිව්වා පුළුවන් වුණොත් දඩියම් බට්ට විතරක් හදන්න කිව්වා සෝයා මීට් දඩියම් බට්ට ඔය පිජ්ජගේ ඉන්න කොල්ලෝ ටිකත් ගහි ඉන්නේ හැම වෙලාවෙම මට දුකක් අනේ කීපු කොයිද පන්සලේ ඉඳලාද ආවේ බුදුන් වැඳලාද ආවේ එක තමයි කරනවා වාගේ මේ මීයෝ අල්ලගෙන ඇවිල්ලා මාව